Welcome to EPAL channel. Multiple transaction one tracking. Tracking numbers ගැන තියෙන issue එකක් ගැන තමයි කතා කරන්න හැදුවේ. මේ කතා කරන්න යන්නේ මේ මේක ගොඩාක් අලුතෙන්ම පටන් ගත්ත කටිය අහන එකක්. ජම්තා කරගෙන යන කටියත් ගොඩක් ඇහුවා. ඉතින් මම හිතුවා මේක කරන්න වැදගත් වෙයි කියලා මේ tracking numbers වල තියෙන ගැටලු එක ගැටලුවක් මුහුණ දෙන්න මේ සම්බන්ධ වෙනම tracking numbers tracking ගැන තියෙන මේ playlist එකක් තියෙනවා මම commission කරන්න එකක් බලන්න description එකේ. එතකොට tracking number එකක් multiple transaction වෙනවා. ඒ කියන්නේ එක customer කෙනෙක් ඇවිල්ලා transaction ගොඩක් ගන්න පුළුවන්. ट्रैकिंग कैन बी प्लेड मेक हरियट प्ले करे प्ले करना प्लेट की मीन करें वोट हरियट मेक यूज करना कस्टमर्स मगे स्टोव तीन स्टोव तीन ये कस्टमर वागे स्टोर के कैटगरी की कीपे कीपेगा समहार वेलाट वे सेलर्स गुडाक विन पुलवा right ఇంత కొట దానికి వన్ ట్రాకింగ్ తీపట మే మే మంకీన సినారియోకిది వాట పులంగ ఇతకొట డిఫరెంట్ కేటగిరీ డిఫరెంట్ ట్రాకింగ్ నంబర్స్ ఈచ్ ట్రాన్సాక్షన్ ఎకట దాన్న మంక పొడ పెన్నన్న దెన్ మేక మేక వెలా తిన ఎకమ సెలగిన్ గాట్ ఎకక్ మే మ మేక తమ ఉదాహరణ గాది దెన్ మ అరకిన సినారియోకిది వెన వెనమ వాన ట్రాకింగ్ నంబర్స్ దాన్న పుల ఎకక సెలగి ఏక ఏక ఎన్నే కస్టమర్ గి ఏక ట్రాన్సాక్షన్ ఎక విదిర మట ఎహమ ఎకక్ పెన్నన్న నతిని సదవ మ మేక గత్తి ఏక ట్రాన్సాక్షన్ ఎక విదిర పెన్ననమ అపి ఏక एग्जांपल ऐटम ए कीला सेलर कने किनो बी कीला सेलर कने सी कीला सेलर वही तुम दिन आगे मा आइटम तुना करांती ना देंगे यहाँ आटे में एक टा डिफरेंट कैटेगरीज डिफरेंट ट्रैकिंग नंबर का तमाय हम बुई ने ट्रैकिंग नंबर्स तुना अन्य ये तुना एक हम ट्रांसैक्शन टा दान ना पुलांग एक अकेले किसी में गेट वर्क कर गा निपा एक हम दे कस्टमर मैसेज जा दान मे पैकेजेस तुना के इन्ने कीला अन्य एक मेंशन कर लम दान ना तंग गेट वर्क वेनो राइट मा मेसिन आर रिक ना एक हम ट्रैकिंग नंबर के दान विधि कहने एक ही अन्य उलो ऑलरेडी मेरा दान ने वेत करना है इधर मिथन है दी एक हम सेलेक्शन करते करते में मेथी इन्ने में आइटम्स अटक करने तीन के मम मिथन में गन स्क्रीनशॉट एक गाना पुलंटी करते राइट मेटी के दी वहाँ मैं कहाँ रखे ना गिल्ला आर मंग खालीं खेला में दिला तीनों खेली में मार्क है शिप देने पा मिथन टकिला एट्रैकिंग नंबर कीना ऑप्शन ने कटे अनमी मल्टीपल वाला सामान्य करण ने तेहमत तमाय इन्हें मल्टीपल लिखा कर दी एट्रैकिंग यानी मैं कि ईच एंड एवरीथिंग ईच एंड एवरी कटे गिल्ला एट्रैकिंग कीला में प्रेस कर कर इन्ना आवश्यक है ट्रैकिंग අනිත් සිනාරියකදී ට්‍රැකින් නම්බර්ස් වෙනස් කැරියර්ස් වෙනස් හැබැයි මේ විදිහටම දාන්න පුළුවන් ඉතින් මේක ගොඩක් ගැටලුවක් කරන ගොඩක් කටියදවා eBay එකට අහුවෙයිද eBay එක මොන හරි කියද නැහැ එහෙම කිසිම දෙයක් නැහැ ඔයා වා මෙතනදී හිතන්න ඔයා තමයි මේ ship කරන්නේ වා තමයි supply කියලා අපේ drop shipping කරන අපේ partner කොහොමත් ඉන්නවා මේ China වල එයා වෙනමයි අපි වෙනමයි අපි මේ තමයි මෙතන කරන්නේ eBay එක recognize කරන්නේ අපිව customer recognize කරන්නේ අපිව ඉතින් ඔයාට පුළුවන් වා කැමති විදිහට ship කරන්න නිකන් example හිතන්න ලංකාවේ වාට direct shipping order එකක් ඇවිල්ලා එක item එකකට packages දෙකකට යවන්නවට සිද්ධ වෙනවා එතකොට ඒගොල්ලෝ දෙන්නේ tracking numbers දෙකක් අන්න ඒ වගේ තමයි එතකොට වා ගෙවිල්ලත් මෙතන tracking දාන්න පුළුවන් තව එක සික්කක් කියන්න මම මේ දැන් මතක් වුණ නිසා සමහර items තියෙනවා එක item එකක් ගත්තත් quantities 3ක් ගත්තොත් ඒකලෝ අපේ supply කෙනෙක් කියනවා බරයි දැන් අපිටම වෙන වගේ දෙයක් බර නිසා packages දෙකකට යවනවා ඒ දෙකකට යවද්දී tracking numbers දෙකක් ලැබෙනවා අන්න එතකොට දැන් මේක තනි එකක් කියලා හිතුවොත් මෙතන add another කියලා දැම්මොත් ඔයාට එනවා tracking numbers දෙකක් දාන්න පුළුවන් එකම item එකට quantities කීපයක් නා එතකොට ලංකාවෙත් අපි යවනකොට ඒ මා සිනාරික කිව්වේ එකයි අපි package එකක් යවද්දී බර කියලා කියනවා බර කියලා කිව්වොත් බර වැඩි කී දෙකකට කඩන්න කිව්වොත් අපි දෙකකට කඩනවා එතකොට වෙන්නේ tracking numbers දෙක එකම එක transaction එකකට අන්න එතකොට ඔයාට ඒක දෙකකට කඩලා tracking numbers දෙකක් දාන්න පුළුවන් ඒත් එකම transaction එකකට තමයි add වෙන්නේ ඉතින් ඒකෙදි අහලා තිබ්බ ප්‍රශ්න ටික තමයි eBay එකට issue එකක් වෙනවද දෙන්න තියෙන උත්තරේ තමයි eBay එකට කිසිම issue එකක් නැහැ eBay එක මේ වගේ option එකක් දීලා තින්නෙත් ඒක නිසා තමයි ඉතින් ඒව පොඩ්ඩක් කර අධ්‍යයනය කරද්දී වාට තීරෙයි කිසිම ගැටලුවක් නැහැ පටන් ගන්න කෙනෙක්ට ඒ වගේ issues එන්න ඕන වැඩ කරන කෙනෙක්ට ඒ වගේ issues එන්න ඕන එතකොට තමයි ඉගෙන ගන්න. අන්න එතකොට ඒ තියෙන ඒ issues එන නිසා ඒව recognize කරගෙන කවුරුත් කරන්න නැති නිසා තමයි eBay channel එකෙන් කරන්නේ. මම කරන්නේ එතකොට ඔයාට ඒක දැනුවත් වෙනවා. ඔයා තව කෙනෙක්ට කියනවා. තව කෙනෙක් ඒක තව කෙනෙක්ට කියනවා. ඊට පස්සේ completely මාස 6ක් යනකොට එයා ඒ සම්බන්ධව දන්න සමා සැලකිත පිරිසක් බිහි වෙනවා. ඒගොල්ලෝ හරි vibes එනවා. අන්න ඒක තමයි වෙන්න ඕන. ඉතින්
අනිත් එක අනිත් ප්‍රශ්නේ තමයි අහන්න දැන් eBay එකට මේ දැම්මට පස්සේ issue එකක් වෙනවද ඔයාගේ seller level එකට issue එකක් වෙයිද seller level එකට issue එකක් වෙනවා නම් issue එකක් වෙන්නේ tracking numbers වැඩ කරේ නැත්තම් ඒක issue එකකුත් නෙමෙයි ඒක carrier එක scan වෙන්නේ නැහැ කියලා විතරයි එන්නේ හැබැයි එකම දේ මතක තියාගෙන item එක ship කරන්න ඕන දවස්වත් තියෙනවනේ time frame එක අපිට දෙනවනේ ship by this කියලා මෙතන දෙනවා ship by august 11th කියලා එහෙනම් ඊට කලින් හරි ඊයේ දවසේ හරි ගිහිල්ලා මේ tracking number එක මෙතනින් දෙන්න මා කැෂිප් දෙන්න නතු අන්න ඒක තමයි වැදගත් වෙන්නේ එතකොට ඔයාගේ seller level වලට කිසිම ගැටුවක් වෙන්නේ නැහැ එතකොට එනවා carrier scan එකේදී හරියට දීලා තියෙනවා හැබැයි track වෙන්නේ නැහැ ඒතර අවශ්‍ය කරන දවසේ දීලා තියෙනවා ඒ කියන්නේ handling time එක ඔයා promise වෙලා තියෙන time එකක් ඒකේදී දීලා තියෙනවා එතකොට ගැටලුවක් වෙන්නේ නැහැ අපි ඒක පිටිපස්සට ගිහිල්ලා මේක sorry ඒක ඉස්සරහට ගිහිල්ලා ඒක beyond ගිහිල්ලා overdue වුණාට පස්සේ දෙන ගන්න වුණොත් තමයි මේවට issue එකක් වෙන්නේ ඉතින් අර tracking number කියන එක හරි වැදගත් ඒක හරි important මෙතන ප්ලේට් කියලා දාලා තියෙන්නේ ඒකත් එක්ක වැඩදි විතර ප්ලේ කරන එක නෙමෙයි මම ආයික මීන් කරන්නේ එකයි ප්ලේ කරනවා කියන අපිට හරියාකාරව මේක මේ යොදා ගන්න පුළුවන් අපිට කරන වැඩවලට එතකොට ආයි මතක් කරන්න එකයි මල්ටිපල් ආවම එක ට්‍රාන්සැක්ෂන් එකකට පුළුවන් ඔක්කොම එක ට්‍රැකින් නම්බර් එකක් දාන්න මල්ටිපල් ආවොත් මල්ටිපල් ට්‍රාන්සැක්ෂන් වලදී ඒ කියන්නේ කීපයක් ආවොත් වාට වෙන වෙනම දාන්න පුළුවන් එතකොට කැරියර් ස්කෑන් එකේදී සමහර ලාට මෙතන පෙන්නයි මේකේ මගේ නම් තිබී e packet දැම්මම e packet ස්කෑන් වෙන්නේ නැහැ ගොඩක් අටිට එකක් තිබි ඉෂුකම එක මතක් වුණ නිසා කියන්න e packet ස්කෑන් මේ මෙතන පෙන්වන්න නැතුණාට ඒක ස්කෑන් වෙනවා කැරියර් එක ඒ විදිහටම දාගන්න ට්‍රැකින් නම්බර් එක දාලා e packet කියලා වාගේ මේක බලලා දාගන්න ඒකේ තොර ගැටලුවක් වෙන්නේ නැහැ හරියාකාරව කරන්න බය වෙන්න එපා මේවට මේවට issues වෙන්නේ නැහැ tracking කියන එක හරි important important දේ හරියාකාරව කරගත්තොත් කිසිම ගැටුවක් වෙන්නේ නැහැ right don't invite issues issues වලට invite කරන්න එපා මේව කරන්න නැතුනවා තමයි වෙන්නේ මම මෙතන mean කරේ ඔයා item එක ship කරනකොට tracking number එක ඒ වෙලාවම දාන්න ඒකයි මම කියන්නේ mark as ship එක දෙන්න නැතුව අර විදිහට දාන්න කියන්නේ එතකොට ඔයා කෙලිම tracking number එක දාලා ඉවරයි නැත්නම් අමතක වෙන්න පුළුවන් අපි සමහර ලාවට දැන් මමත් කරනවා සමහර ලාවට ගිහිල්ලා එකපාරටම bulk ship ටික mark කරලා දානවා හැබැයි අරක කරන්නේ නැති එක වැරද්ද ඉතින් මම හදිසියට එහෙම කරනාට පස්සේ ගිහිල්ලා දානවා හැබැයි ඒකත් වැරදි ඔයා ප්‍රැක්ටිස් එකක් කරගත්තොත් tracking කියන එක දාන්න ඔයා දිගටම ප්‍රැක්ටිස් වෙයි ඉතින් මම කොච්චර කිව්වත් මගේ අතන තියෙන mistake එක වෙනවා මේ mistake එක හදාගත්ත යුතු mistake එකක් ඒකයි මම ඔයගලටත් කියන්නේ ඉතින් කරන්න එපා හරියාකාරව tracking number එක enter කරන්න මේ mark ship දෙන්න නැතුව අන්න එතකොට කිසි ගැටලුවක් වෙන්නේ නැහැ right ගොඩක් අටි කතා නොකරන එකක් කතා නොකරන මාතෘකාවක් ඒ වගේ මාතෘකාවක් තමයි අතට කතා කරලා තියෙන්නේ අර දිගින් දිගට මේ ප්‍රශ්නේ ආව කටි ඇහුවා ඉතින් ඒකත් සම්බන්ධව බයසක දුරු කරන්න තමයි මෙන්න මේ වීඩියෝ එක කරේ ඉතින් ප්‍රයෝජනවත් වෙන්නේ නැති කියලා හිතනවා අලුත්ම කට්ටියට අනිවාර්යෙන් ප්‍රයෝජනවත් වෙයි කරගෙන යන කට්ටියටත් අනිවාර්යෙන් ප්‍රයෝජන වෙයි right එහෙනම් thank you බැලුවට විශ්වාස කරලා good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ sister channel එක තියෙනවා epal hub එක subscribe කරන්න group එක තියෙනවා epal dropshipping hub ඒවල links තියෙනවා epal page එක තියෙනවා දැන් page එකට වඩා group එක කට්ටි ඉන්නවා ඒ කියන්නේ ඇත්තටම සතුටුයි ඒක ඉතින් ගන්න පුළුවන් assistance එක ගන්න අරගෙන වාදීunu වෙන්න දිනු වෙලා හොඳ තැනකට එන්න හොඳ knowledgeable seller කෙනෙක් වෙන්න හොඳ ශ්‍රී ලාංකිකෙක් වෙන්න thank you නම් බැලුවට all the very best bring more dollars to sri lanka happy selling